Right, I'm on Town Hall 11 attack strategy ka balanda yape avilla tiyenne ballers la bavitha karagena karanda puluwan idin kohomari Town Hall 11 ekaparam mokada kiyala oyala ahuwoth idin kohomari oyalata penawa wall pieces keepay tiyenne mada Town Hall 12 wala upgrade karana heroes sampurnama up vela ina level 50 wala idin kohomari idirida yanna mada wall pieces tika vitarai one idin Town Hall 12 wala yanda kalin Town Hall 11 wala oyalata karaganna puluwan lazy army compositions keepak अब बॉलर्स भावित करके पैदल के मम हदने मे तीन आम कंपोजिशन मेक नाम कॉल बैशल निश्चित नमारी मेतन विशेषत्वे सूपर बाबी आटद मम इंक्लूड मे आम एक्ट अब बॉलर्स सामान्य बॉलर्स दादने के सूपर बाबेरियन लाई अभी फनलिंग सा बैक एंड क्लीन अपरा मेत खाली मम सूपर बाबेरियन गुडक किट आश्चर्य पड़ा सूपर वेलवे गंडपूर गुड़क सूपर बाबी फिफ्टीन वाले दिन पाल टाउन लाइवर अलग प्रयोजन गंडपूर इनको मैं रीप्लेस दिखाती है लाइव अटाक एंड प्लान करें अब मेरी दिन सिग्नल गैटल सिद्धवेंगे इंद लास्ट रीप्लेस दिखा मम रेडी करें इनको मैं मेतम बेस दिन जॉइन के लिए प्लान इनको मेरी मेतन मगे प्लान कमे बेस हटिट तीन अब बॉक्स टाइल बेस मेतम ओकम हेवीम डिफेन्स तीन सिंगल टाइट इनफोन दिखा तीन इतना बॉलर्स दाक हेतु सिंगल टाइट इनफोन दर लुक गैटल आप इंको मारी मेतन मगे फनल ममकर मे पैते मे जॉइंट टैंकर फ्लेम फ्लिंग ड्रॉप करना ये मे बिल्डिंग्स दूर फनल इट पास मे पे ड्रॉप कर ग्रैंड वार्डन मे बिल्डिंग्स टीका तुनी कर आप सूपर बॉलर्स क्वीन किंग सैम्स यूज मे तीर दिखे अतोड़ गमन करवा आप अटैक बल कोमारी जॉइंट कैन ड्रॉप करना के मेनमे मोट आगे टैंक कर कुमारी मोट आगे टैंक उड़ेना फ्लेम फ्लिंग वार्ता अतर तुर दी कोकोल उन्ना ड्रॉप करा ग्रैंड वार्डन ड्रॉप करा मे पे ग्रैंड वार्डन वॉक के पड़ा इवे ग्रैंड वार्डन वॉक टिकक वेल आप त्यागन पुल टाउन हॉल 11 वेल 12 13 वगे आना ग्रैंड वार्डन वॉक शॉर्ट त्यागन हाई विशेष 15 14 वेल आना आने वाले ग्रैंड वार्डन वॉक बैटी वेला त्याग तो इतनी आप टाइम वेल पुलवा इनको मैं फ्लेम फ्लिंग पैदा क्रियात्मक फनल लसन सिद्ध वेना ग्रैंड वार्डन मे पे क्लीन अप करना मेतनी बॉल ब्रेक दिन वाले पेन अभी इवे मैं जम्स पे मिक्स की जम्स पे बात पुलवा इतनी वाले कॉपी कर मे आम मेन इतनी वाले एडजस्ट करगा पुलवांग मे वाला कमती विधि ये यान बेस इवागे वाला कमती क्रम वाला बेस इनको मैं फ्लेम फ्लिंग फनलिंग की ग्रैंड बॉर्डर गे दें अतिल हितुन हेतु ड्रॉप कर मित्र ट्रूप्स ग्रैंड बॉर्डर सपोर्ट हीरो ग्रैंड बॉर्डर शनि के हेरण आप मेन हीरोस इवागेमा दें कटेगा अभी रेज करना जंप प्लेस करना इवागे पॉइसन ने प्लेस करना के लिए एनमी सीसी एक ग्रैंड वॉर्डर एबिलिटी का मैं ऑन करना मत सुत ऑन करना किंग एबिलिटी ऑन कर पुका राइट टाइम ना डैंग ऑन कर पुका लसन कट्टेम कावेना हेबे कुमार मेतन वाला पेन दिगोलो दिपेड़ बेदना हीलर्स विशेष मैडना के लिए मेन ग्रूप ग्रैंड वॉर्डर अंत तोड़ा ये पेड़ मोहर हेतु मैंने किंग हिंद ओने कुमारी क्वीन एंटना मेन कंपार्टेंट मेदती क्वीन टूलिटी का भावित अनिवार इनविजिबिलिटी स्पेल उन्नम प्लेस करा इधन अनिवार क्वीन मेदी मेवागे दिख मूनो दुनो इतने क्वीन बेरल दीला वेगना दिंडा फ्लेम फ्लिंग पैन अभी ताम वेलवेगा बेस तुंकाल कैंपेम अवसाई क्वीन लसन मेदिंग वेलवेगा सूप सामान बोलस टैंक फ्लेम फ्लिंग पपेला वैलक्रीस इवागेम एटिस मगे फेवरेट ट्रूप सीसी गिनी मम ए ट्रूप्स इधंको मारी बेस लसन डिमोलिश विनवा इधंको मारी लसन फनल सिद्ध उनोत मे अटैक स्ट्राटी वाला किसीम गैटल वर्क बेस संपूर्ण डिमोलिश कल दुड़वा सामने बॉलर्स इवागेम अपे सूपर बाबेन्स अनिवार बेदगत वेन्ने इधन कुमारी अभी बलम तवत अटैक अटैक मम कर रीप्ले इधन कुमारी मैं अभी कलीम बलब रीप्ले मुद ना मेघ मेघ मैं अनिवार रीप्ले इधन कुमारी राइट सूपर बाबेन ड्रॉप करना सूपर बाबेन मम यूज करें वाले पैन अभी
ෆනල් එකට. ඉතින් ඔබට ෆනල් එක කියන වචනේ මම කලිනුත් පැහැදිලි කරලා තියෙනවා විවිධ වීඩියෝස් වලින් ඇටැක් ස්ට්‍රැටජිස් වලින් ෆනල් එක කියලා කියන්නේ පුනීලයකට. ඉතින් පුනීලයක් ආකාරයෙන් අපේ ට්‍රූප්ස් ටික අවශ්‍ය කරදරට. මෙන්න මේ කෝ එකට. යවා ගන්න එකයි අපේ මේන්ම පර්පස් එක. ඉතින් කොහොම හරි ෆ්ලේම් ෆ්ලින්ගේ කලින් විදියනම දකුණාද පැත්තෙන් සුපර් බාබෙන් ස්ලෑම් පොඩි ක්ලීන් අප් එකක් කරගත්තා. ඊට අමතරව බේස් එකේ එන්ට්‍රි පොයින්ට් එක ගැදීලා මම දැක්කේ මේ විසර්ට් ටව එක. එතකොට ජම්ප් ස්පෙල් එක ප්ලේස් වෙන හරියටම මේ එයා ඩිෆෙන්ස් එක උඩින් මේ බිත්ති දෙක කව වෙන විදියට. එතකොට මගේ සම්පූර්ණ බෝලර් ට්‍රූප් එකට ගමන් කරන්න පුළුවන් බේස් එකේ ඇතුළට කිසිම ගැටලුවක් නැතුව. ඉතින් ග්‍රෑන්ඩ් වෝඩන් මේ පැත්තෙන් ෆනල් එක, අපේ ෆ්ලේම් ෆ්ලින්ග් එක දකුණාද පැත්තෙන් ෆනල් එක කරනවා. ඒ වගේම ක්ලෑන් කාසල් එක මැද තියෙන හේතුවෙන් මේ වගේ ස්ටයිල් බේස් එකකට පැති හතරෙන් ඕනම් පැත්තකට ඇතුළු වෙන්න පුළුවන්. ඉතින් මම තෝරගත්තේ මේ පැත්ත. ඉතින් නිශ්චිත දෙයක් නැහැ ඒකට. ඉතින් මම නිකම්ම තෝරගත්තේ ඉතින් දකුණාද පැත්තෙන් වංහද පැත්තට එන්ට වෙන විදියට. ඉතින් කොහමද වෝල් බ්‍රේක් දාගත්ත අයිස්ක්‍රීම්ස් දෙන්නයි කිං. ඊට අමතරව අපේ කුයින් කුයින්ව දාපු ගමන් හැරෙනවා අපේ ග්‍රෑන්ඩ් වෝඩන්ගේ පැත්තට. සුපර් සමන බෝලස්ලා දා දෙනවා. සුපර් බෝලස් තමයි කියන්නේ. ඉතින් කොහමද ජම්ප් ප්ලේස් කරනවා ලස්සන වෝල්ස් එක කව වෙන විදියට. එතකොට කට්ටියටම ඇතුළට ගමන් කරන්න පුළුවන්. සිංගල් ටාට් ඉන්ෆෝනෝස් තියෙන්නේ අපේ බෝලස ගොඩක් ඉන්නේ ඉඳ සිංගල් ටාට් ඉන්ෆෝනෝ එක එච්චර ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ. ඒ වගේම අයිස් කොන්සල් ලස්සනම ඒ අවශ්‍ය කරන ටැංකින් එස් අප යනවා. ඒ වගේම ග්‍රෑන්ඩ් වෝඩන් ඇබිලිටි එක තියෙනවා. කෝ එකට එන්ට වෙද්දි අපිට ආරක්ෂා කරගන්න අපේ ට්‍රූප්ස් ටික. ඒ වගේම හීල් ස්පෙල් එකක් මතක ඇතුව ගෙනියන්න සාමාන්‍ය බෝලස් ලගේ එච්චර හිට් පොයින්ට්ස් නැහැ. ඉතින් හීල් එක දැන් මම ඔය ප්ලේස් කරපු. ඉතින් ඒකෙන් ආරක්ෂා කරන්න පුළුවන් සුපර් බෝලස්ලා විශාල ප්‍රමාණයක්. ඒකම සිංගල් ටාට් ඉන්ෆෝ එක දැන් මම මෙතනදී ෆ්‍රීස් කරලා ඉලක්ක අතර වාල්ඩ පේනවා ඇති. මෙතනදී ගෲප් එක දෙකට කැඩෙනවා. ඉතින් ඒක දෙකට කැඩෙන්නේ අනිවාර්යයෙන්ම කෝ එකේ අවශ්‍ය කරන වැලුව එක අරගෙන නම් අනිවාර්යයෙන්ම බෑක් එන්ඩ් ක්ලීන් අප් එකෙන් අපිට වැලුව එකක් ගන්න පුළුවන්. ඒ වගේම දැන් මේ රිප්ලේ එකෙන් වාල්ඩ පෑදිනුම් බලා ගන්න පුළුවන් සුපර් බාබෙන්ස්ලා තියෙන විශේෂත්වය සහ ප්‍රයෝජනය. ඉතින් මෙතනදි මම ඉන්විස්ස භාවිත කරේ එනමිකින් එතන වදයක් වෙච්ච හින්දා. ඒ වගේම සීසි එකක් ආවෙන එළියට. ඒකින්ද පොයිසන් එකම භාවිත කරගත්ත එනමිකින්ට. යටිසා වැල්කරිස්ලා එලියන් ක්ලීන් අප් එකක් කරනවා. ඒ වගේම දැන් වාල්ඩ පේනවා සුපර් බාබෙන්ස් මම භාවිත කරගන්නවා බෑක් එන්ඩ් ක්ලීන් අප් එකට. විශේෂයෙන්ම අපේ මේන් රූප් එක බේස් එකේ ඇතුළෙම රඳවලා තියාගන්න මේ කම්පාර්ට්මන්ට් එකේ තියෙන ඔක්කොම රූප්ස් එක කුයින්ට හැන්ඩල් කරගන්න පුළුවන්. ඒ වගේම කුයින් ගැබ්‍රේල් එක තාමත් සම්පූර්ණයෙන්ම ඉතුරුයි. ඊට අමතරව කිං ඉන්න හොඳ හෙල්ත් එකෙන්. ඒ වගේම බේස් එකේ 93ක් දක්වා ඉතාමත් ලේසියෙන් සම්පූර්ණ කරගෙන තියෙන්නේ. ඉතින් කිසිම පොරේ ගන්න නැතුව මේක 3 ස්ටාර් එකට ගේන්න පුළුවන්. ඒ වගේම ඉතින් මම හිතනවා ඔයාලත් යම් කිසි දෙයක් මේ ඇටැක් ස්ට්‍රැටජියෙන් ඉගෙන ගන්න ඇති කියලා. ඉතාමත් ලස්සන සරල ඇටැක් ස්ට්‍රැටජි එකක්. ඉතින් මම දැක්කේ නැහැ ගොඩක් ටවුන් 11 වල බෝලර්ස්ලා භාවිත කරන මේ දවස්වල. ඉතින් මට හිතුණා ඉතින් ඔයාලා වෙනුවෙන් බෝලර් ආම එකක් ඉදිරිපත් කරන්න. ඉතින් කොහොමද මේ තියෙන ආමි කොම්පොසිෂන් එක ඔයාලා මෙතනින් කොපි කරගන්න පුළුවන්. හැබැයි මම රෙකමන් කරන්නේ නැහැ කොපි කරන එක. ඔයාලට පුළුවන් මේකෙන් මේක අනුසාරයෙන් ඔයාලගේ ක්‍රමයට ආම එකක් හදන්න. ඒ වගේම කමෙන්ට්ස් වලින් කියන්න ඒක කොයිතා දුරකට සාර්ථක වුණාද කියලත්. ඊටත් අමතරව ඉදිරියේදී තව ඇටැක් ස්ට්‍රැටජිස් කීපයක් ටවුන් 11 වලට අමුතුම මාදිරියේ අලුත්ම විදිහේ ඇටැක් ස්ට්‍රැටජිස් කීපයක් මම ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි බලමු ඒක ඉදිරියේදී කොහොමද සිද්ධ වෙන්නේ කියලා. රයිට් එමනක් තවත් හොඳ වීඩියෝ එකකින් ළඟදීම අපි හමු වෙමු.